සුබ දවසක් හැමෝටම ස්නැප් ඇන්ඩ් කුක් මගේ channel එකට අදත් ඔයාලව ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද හදන්න යන්නේ ගොඩක්ම ලේසියෙන් ගොඩක්ම ඉක්මනට හදාගන්න පුළුවන් ඉස්සෝ කරි එකක්. ඉතින් අද මම නම් නෙමෙයි මේ රෙසිපි එක හදන්නේ. මගේ හස්බන්ඩ් තමයි මේක අද හදන්නේ. ඉතින් අපේ ඉන්දියාවේ යාළුවෙක් කියලා දුන්න ගොඩක්ම රසට ගොඩක්ම ලේසියෙන් පොල් කිරි දාලා හදාගන්න පුළුවන් මේ ඉස්සෝ කරි එක බලන්න වීඩියෝ එක අවසන් වෙනකම් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් ඒ වගේම තවමත් අපි subscribe කරලා නැත්නම් subscribe button එකයි bell icon එකයි දෙකම click කරලා මේ වගේ රසවත් වීඩියෝස් දිගටම බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් අද මේ රෙසිපි එකට ඕනි වෙනවා සෝදලා පිරිසිදු කරගත්ත ඉස්සෝ ග්‍රෑම් 350ක්, ඒ වගේම ලොකු තක්කාලි ගෙඩි දෙකක්, මිරිස් කරලක්, ඒ වගේම පොඩි ලුණු ගෙඩියක්, කරපිංචා, රම්පේ, ඒ වගේම 3-5 වර්ග විදිහට අපි අද පාවිච්චි කරනවා බැදපු මිරිස් කුඩු, ලුණු, අමු 3-5, ඉඟුරු, සුදු ලුණු, ඒ වගේම කහ, ඒ වගේම වතුර කෝප්ප කාලක්, ඒ වගේම උකු පොල් කිරි කෝප්ප භාගයක් අද අපිට මේ රෙසිපි එක හදාගන්න ඕනි වෙනවා. ඉතින් වෙනද වගේම ඕනි කරන අමුද්‍රව්‍ය ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට හරියටම ප්‍රමාණයන් ටික එතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉක්මනින්ම බලමු මේ රසවත් රෙසිපි එක හදාගන්න විදිහ. මුලින්ම තක්කාලි ටික මේ විදිහට පොඩියට කපා ගන්න ඕනේ. ඉතින් ඔයා පාවිච්චි කරන්නේ ගොඩක් පොඩි තක්කාලි නම් තක්කාලි ගෙඩි 3ක් 4ක් වුණත් මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් තක්කාලි වලට ඇලර්ජික් කෙනෙක් නම් ඔයාට මේ වෙනුවට සියඹලා ගොරක වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් තක්කාලි එකතු කරගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම මේ රෙසිපි එකට එකතු කරගන්න. මොකද තක්කාලි වලින් ගොඩක්ම හොඳ රසක් අපේ මේ ඉස්සෝ එකට ලැබෙනවා. ඉතින් දැන් අපේ තක්කාලි ටික ලෑස්ති. දැන් අපි ඉක්මනින්ම අපේ ලුණු ගෙඩියත් පොඩියට කපා ගමු. ඉතින් දැන් අපේ ලුණු ටික කපාගෙන ඉවරයි. ඉතින් මේ වෙලේ ඔයාට පුළුවන් මිරිස් කරලත් පොඩියට කපා ගන්න. ඉතින් දැන් අපි ඕනි කරන ඔක්කොම ලෑස්ති කරගෙන ඉවරයි. ඉතින් අපි ටක් ගාලා බලමු අපේ ඉස්සෝ එක හදන විදිහ. මුලින්ම පෑන් එකකට පොල් තෙල් එහෙම නැත්නම් ඔයා කැමති කුකින් ඔයිල් වර්ගයක් මේස හැඳි දෙකක් එකතු කර ගන්නවා. ඉතින් තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ අපි පොඩියට කපාගත්ත ලුණු ටික මේ වෙලේ එකතු කරලා ලාවට රන්වන් පාට වෙනකන් බැද ගන්නවා. ඉතින් ලුණු ටික ලාවට රන්වන් පාට වෙනකන් බැදුනට පස්සේ රම්පේ, කරපිංචා, ඒ වගේම පොඩියට කපාගත්ත මිරිස් කරලත් එකතු කරලා තවත් විනාඩියක් දෙකක් හොඳට බැද ගන්නවා. ඉතින් අපේ ලුණු ටික හොඳට බැදුනට පස්සේ මේ වෙලේ සුදු ලුණු, ඉඟුරු, ඒ වගේම අපේ පොඩියට කපාගත්ත තක්කාලි ටික එකතු කරලා තක්කාලි ටික හොඳට තැම්බෙනකම් විනාඩි 3-4ක් අඩු ගින්දරින් උයා ගන්න ඕනේ. ඉතින් දැන් අපේ තක්කාලි ටික හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් මේ වෙලේ හරිම සුවඳයි. ඉතින් මේ වෙලේ ලුණු කුඩු, ඒ වගේම අපි පාවිච්චි කරන අනිත් 3-5 වර්ගත් ඔක්කොම එකතු කරලා හොඳට මික්ස් කරලා තවත් විනාඩි 2-3ක් වගේ අඩු ගින්දරින් උයා ගන්නවා. ඉතින් මේ ඔයාලට පේන්නේ හරියටම විනාඩි 3කට පස්සේ. ඉතින් මේ වෙලේ අපේ තක්කාලියකට වතුර කෝප්ප කාලක් එකතු කරලා හොඳ ග්‍රේවි එකක් හදා ගන්නවා. ඉතින් දැන් අපේ තක්කාලි ග්‍රේවි එක ලෑස්ති. ඉතින් මේ වෙලේ පිරිසිදු කරගත්ත ඉස්සෝ ටිකත් මේකට එකතු කරලා හොඳට මික්ස් කර ගන්නවා. ඉතින් ඉස්සෝ ටික තක්කාලි එකත් එක්ක හොඳට මික්ස් වුණාට පස්සේ ඔයාට පුළුවන් අපි පාවිච්චි කරන උක්කු පොල් කිරි කෝප්ප භාගයක් එකතු කරලා ඉස්සෝ ටික හොඳට තැම්බෙනකන් අඩු ගින්දරේ උයා ගන්න. ඉතින් මේ ඔයාට පේන්නේ හරියටම විනාඩි 15කට පස්සේ. ඉතින් අපේ ඉස්සෝ එක මේ වෙලේ හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් ඒ වගේම හරිම සුවඳයි, හරිම රසයි. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම මේ ඉස්සෝ රෙසිපි එක හදලා බලන්න. බත් විතරක් නෙමෙයි, පාන්, රොටි වගේ ඕනි දෙයක් එක්ක මේ ඉස්සෝ එක කන්න පුළුවන්. හරිම රසයි. ඉතින් ඔයා මේ රෙසිපි එකට කැමති නම් ඔයාලා අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඒ වගේම ඔයා තාමත් අපි subscribe කරලා නැත්නම් subscribe button එකයි bell icon එකයි දෙකම click කරලා මේ වගේ
රසවත් වීඩියෝස් දිගටම බලන්න. අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් තවත් රසවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම්.